අපි අද කතා කරමු ලංකාවට මේ මොකක්ද වෙන්න යන්නේ මේ වෙද්දි මොනවද වෙන්නේ ලංකාවට මේ වෙද්දී ගංවතුරෙන් සෑහෙන පීඩාවක් වෙලා තියෙන්නේ ලංකාවේ සෑම දිස්ත්‍රික්කයකටම. එතකොට මේක දිත්වා සුලිකුණාටුව නිසා වුණා. ඊට පස්සේ ඊසාන මෝසම සක්‍රිය වුණා. ඊට පස්සේ ඊසාන මෝසම නිසා දැන් දිත්වා සුලිකුණාටුවෙන් පීඩාකාරී වෙච්ච ඒ ප්‍රදේශවලටම නැවත අයත් වර්ෂාව වැටෙනවා. නැවත ඒ දේවල් සක්‍රිය වෙනවා, කඳුනා යනවා. මොකද්ද මේ ලංකාවට වෙන්නේ? මොකද්ද මේ අපිට හිතා ගන්න බෑ මේ වෙන දේවල්. ස්වාභාවික විපත් එන්නම වැඩි වෙනවා. ඉතින් අපිට මේකට විවිධ හේතු කාරණා අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්. දැන් ගත්තොත් අපිට තාක්ෂණයේ පැත්තෙන්, විද්‍යාව පැත්තෙන් එක නිර්වචන අපිට දෙන්න පුළුවන්. ආධ්‍යාත්මිකව මේක දිහා බලන්න පටන් ගත්තොත් මේ ආධ්‍යාත්මික ඇහැකින් මේක දිහා බලද්දී අපිට තේරෙන දෙයක් තමයි මිනිස්සු මේ ස්වාභාවික උවදුරු නිසා ලංකාවේ මේ වෙද්දි සෑහෙන පීඩාකාරී සහ තමන්ගේ ජන ජීවිතය වෙනදා ගෙවිච්ච ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් වෙලා තියෙනවා මිනිස්සුන්ගේ. ඒතර මෙහෙම වෙන්න හේතුව මොකක්ද? අපි ආධ්‍යාත්මිකව මේක දිහා බලද්දි නැත්තම් අර අපි භෞතිකව නැතුව ආධ්‍යාත්මික පසුබිමක් ඇතුලේ මේක දිහා බලද්දී අපිට තේරෙනවා විශේෂයෙන්ම බුදුදහම වගේ කාරණාවක් අරගෙන බැලුවොත් බුදුදහමේ සඳහන් වෙන තැන් ටිකක් තියෙනවා. ඒ තමයි මිනිස්සුන් ඇතුලේ නැත්තම් මිනිස්සු මේ විශ්වයට මුදා හරින්නේ අයහපත් සිතුවිලි නම් විශ්වය විසින් නිරන්තරයෙන්ම අයහපත් දේවල්ම තමයි අපිට ලබා දෙන්නේ. ඒක ගං වතුර නිසාද, නියගේ නිසාද, සුළඟ නිසාද ඒක අදාළ නැහැ. මොකක් හරි ක්‍රමවේදයක් නිසා ඒ ව්‍යසනය සිද්ධ වෙනවා. එතකොට තව තැනක් තියෙනවා මේ ධර්මයේ සඳහන් වෙන රටක පාලකයෝ නැත්තම් රටක් පාලනය කරන පිරිස අධර්මිෂ්ඨ වෙද්දිත් මේ කාරණාව වෙනවා කියන. ඉතින් ඇත්තටම අපිට පේන දෙයක් තමයි දැන් මෑත කාලෙදී රජයන් විසින් පාලනයන් වෙනස් වුණා. මිනිස්සු වෙනස් වුණා. පාලකයෝ වෙනස් වුණා. දේශපාලඥයෝ වෙනස් වෙලා ඉන්නේ. ඒගොල්ලොන්ගේ ආකල්ප අදහස් මේ සියල්ල හැම දෙයක්ම වෙනස් වෙලා තියෙනවා. එතකොට මේ ලෝකේ නිරන්තරයෙන්ම තියෙන දෙයක් තමයි මේ ලෝකේ 100%ක්ම මිනිස්සෙක් නිවැරදි කරන්නට බෑ. ඒ කියන්නේ ලෝකේ හැම වෙලාවකම ගලන් යන්නේ දුක කියන දිශාවට. දුක දිශාවට තමයි ලෝකේ ගලන් යන්නේ. එතකොට ලෝකයේ පිරිහෙන ප්‍රමාණය, පරිහානිය වෙන ප්‍රමාණය ඇත්තටම වැඩි. අපිට ඒක නීති දාලා යම්කිසි తాවකාලිකව අපිට විසඳුමක් හොයන්න පුළුවන් වුණාට මේ මිනිස්සුන්ගේ ආකල්පමය වෙනස හැදෙන්නේ නැත්තම් හදන්න බැරි නම් හැම වෙලාවකම හැම මොහොතකම රටක් වශයෙන්, පුද්ගලයෙක් වශයෙන්, සමාජයක් වශයෙන් පිරිහෙනවා. එතකොට අපිට දැන් ලංකාවේ පේන දෙයක් තමයි මේ ලංකාවේ මිනිස්සුන්ගේ ආකල්පමය වෙනසක් වෙනවා. ඒ ආකල්පමය වෙනස ඇති කරන්න උත්සාහ ගන්නේ පාලකයෝ විසින්. ඒතර පාලකයෝ විසින් ආකල්පමය වෙනසක් මුදා හරිනවා සමස්ත සමාජයට. එතකොට ඒ ආකල්පමය වෙනස ඇතුලේ උදාහරණයක් මම ඔයාලට කියන්නම්කෝ. දැන් මෙහෙම දෙයක්. දැන් ඔන්න රටක අපි හිතමු මත්ද්‍රව්‍ය පැත්තෙන් එහෙම නැත්නම් වෙනත් මොනවා හරි දූෂණ පැත්තෙන්, හොරකම් පැත්තෙන් මිනිස්සු ටිකක් ධර්මයේ තුලට ගිහිල්ලා ධාර්මික වෙන්නට බලද්දී ධාර්මික වෙන්න උත්සාහ ගන්නවා කියන්නේ මේක සමහරට අපි අවංකවම හිතන එකක් වෙන්න පුළුවන්. වෙන පටු අරමුණක් තියාගෙන එළිය සමාජයට දෙන්න වෙන දෙයක් වෙන්නත් පුළුවන්. කෙසේ නමුත් කොහොම කළත්, කොයි විදිහට කළත් මේකෙදී අපිට මරණය කියන එක වළක්වන්නට බෑ. දැන් උදාහරණයක් ගත්තාම කෙනෙක්ගේ පාපකාරී දෙයක් තියෙනවා නම් ඒ පාපකාරී ස්වභාවයට අදාළ බුදුදහමට අනුව විපාක හැදෙන්නට ඕනේ. ඒ විපාකය අපිට කිසි විදිහකින් නවත්තන්න බෑ. එතකොට අපි හිතමු එක්තරා තැනක අපි මොකක් හරි දෙයක් කරලා අපි ඒක නැවැත්තුවා කියලා. හැබැයි ඒ නැවැත්තුවත් මිනිසුන්ගේ මරණය කියන එක නවත්තන්නට බෑනේ. එතකොට වෙන ක්‍රියාවලියක් සිද්ධ වෙලා හෝ ඒක ස්වාභාවික විපතක් වෙලා හෝ අර අදාළ කාරණාව හැම වෙලාවකම සිද්ධ වෙනවා. එතකොට අපි කොහේ හරි තැනකින්
මේ මිනිස්යාගේ ජීවිතේ සුරක්ෂිත කරන්න හදන හැම වෙලාවකම සබහා ධර්මය එහෙම කරන්නේ නැහැ. මොකද උත්සාහ ගන්නේ රටක් සමාජයක් සමස්තයක් ගොඩනගන්නට. හැබැයි මේ ලෝකේ නිර්මාණය වෙන්නේ හොඳ සහ නරක කියන කාරණා දෙකම එකතුවකින්. එහෙමනම් අපිට 100% හොඳ කරන්නවත් 100% මේ සමාජය නරක කරන්නටවත් බෑ. මේ යන ස්වභාවය ඇතුලේ පුළුවන් තරම් අපි ඒක ඇතුලේ මේක තේරුම් අරගෙන යා යුතු ගමනක් තමයි මේක ඇතුලේ තියෙන. දැන් අපි පහුගිය කාල සීමාවේ විශේෂයෙන්ම පාලකයෝ එක්ක සිද්ධ වෙන කාරණාවෙදී සමහර විට මේ පාලකයෝ ගත්තු තීරණ මොකද පාලකයෙක් රටක ජනාධිපතිවරයෙක් ගන්න තීරණයක් සමස්ත සමාජයට බලපෑමක් කරනවා. සමහර විට මේ ගත්ත තීරණවල වැරද්දක්ද අවුලක්ද නැත්තම් ඒ ඉන්න අයගේ වැරදි ආකල්පමය මතයක්ද නැත්තම් ධර්මයට කරන අගෞරවයක්ද අපිට ඒක හිතා ගන්න බැහැ තම. නමුත් මේ හැම දෙයකම එකතුවකින් තමයි අපිට අවසානයේ පේනවා මේ ස්වාභාවික විපත් ඇති වෙන්නේ කියලා. එතකොට මේ එක්කෙනෙක් නිසා සිද්ධ වෙන කාරණාවක් නෙමෙයි. හැබැයි අද වෙද්දී මේ වෙද්දී අපි ඒක අත්විඳිනවා. ඉතින් අපි නැවත සිතා බැලිය යුතු කාරණා ටිකක් මේක ඇතුලේ තියෙනවා. අපි කතා කරමු ඉස්සරහට. මම මේ දේවල් කතා කරන්න පොඩි ප්‍රවේශනයක් විතරයි ගන්න. ඉතින් ඕගොල්ලෝගේ අදහස් කමෙන්ට් කරන්න. සමහර විට මේ මම කියන දේවල් වලට ඕගොල්ලෝ ගැටෙන්න එපා. ඕගොල්ලෝගේ අදහස් ඉදිරිපත් කරන්න. වෙන මේ තියෙන අදහස් වලට අමතර අදහස් වලට අනිවාර්යයෙන්ම තියෙන්න පුළුවන් ප්‍රවේශනයක් ගමු. ඉස්සරහට අපි කතා කරමු මේ සම්බන්ධ. මම දන්න සියලු කාරණා ඔබ වෙත ඉදිරිපත් කරනවා. ඔබටත් ඒකට කියන්න දේවල් තිබෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. පරිස්සමෙන් සතුටින් ඉන්න හැමෝම සතුටින් ඉන්නවා කියන්නත් බෑ. මොකද අපේ ලංකාවේ මේ විදි බහුතරයක් දුකින් ඉන්නේ. නමුත් අපි ප්‍රාර්ථනා කරමු ඒ හැමෝටම යහපතක්ම හොඳක්ම වෙන්න කියලා. අපි බලමු ඉස්සරහට මොකද්ද වෙන්නේ කියලා. රැඳිලා ඉන්න මගේ YouTube channel එකත් එක්ක අපි කතා කරමු. මම දන්න සියල්ල ඔබ වෙත ඉදිරිපත් කරනවා.